උගාර කොන්න එක පන්නන්න එන්න ඔහොම ෂූට් එක කරමු කියන්නේ හරි ගයිස් අපි අද අපන්නන්න මෙන්න හැගන්න පෙන්න බෝ ගයිස් තට්ටේ ගාප් දෙන්නට මම කොන්න ලස්සනයි අපි යූස් කරන්නේ සයිස් 2 ක්ලිප් එක හරිද සයිස් 2 ක්ලිප් එක අරගෙන මෙන්න මේ වගේ ප්‍රමාණයට අපි පොඩි ෂේඩ් එකක් කරගමු පොඩි ගයිඩ්ලයින් එකක් කරගන්න හරිද ඊට පස්සේ මම යූස් කරනවා සයිස් 7 හරිද මම සයිස් 4 ක්ලිප් එක මෙන්න මේ ගාඩට පිට අසයින් කරගන්නවා හරිද හරි සයිස් 4 ක්ලිප් එක මම ඔන්න ඔහම රවුන්ඩ් එක ගහගත්තා හරිද ඊට පස්සේ මෙන්න මේ දෙකේ ක්ලිප් එක ගහගත්තා තියෙනවනේ ඒ හරියට චුට්ටක් තව 4 එකෙන් මොනවද බෙන්ඩ් කරනවා හරිද හරි ඔයාලට පේනවනේ දැන් මේ මෙතන මේ ගයිඩ්ලයින් එකක් තියෙනවා මෙන්න මෙතන අන්න ඒ කෙලින්ම මම මේ ටික පොඩ්ඩක් මෙහෙම අන්න ඔහොම පීරගෙන මෙන්න මෙතන ලයින් ටික ගහ ගන්නවා හරිද ගහලා පොඩ්ඩක් තව මෙතන බෙන්ඩ් එක ගන්නවා මෙන්න මෙහෙම කාඩ් ෂේප් කරගත්තා හරිද ඊට පස්සේ පොඩ්ඩක් මම පීරම වැඩි දැන් තියෙනවනේ මේ අපිට ඇස මේ ඔහොම ළඟ පේනවා මේ වැඩි දැන් තියෙනවා තද කළු පාටට හරිද ඒ දැන් ඔන්න ගාඩ් ඩීටේල් කරගන්නවා ඊට පස්සේ උඩු ටිකක් කොට කරගන්න ඕන හරිද දෙපැත්තම මම බැලන්ස් එක විදිහට හදාගත්තා හරිද මේ පැත්තේ දින මේ පැත්තේ හදාගත්තා ඊට පස්සේ මම යූස් කරනවා අයවන් නැවත සයිස් 2 ක්ලිප් එකම ගන්න හරිද ක්ලිප් එකම අරගෙන තව පොඩ්ඩක් මේ බෙන්ඩ් එක තව පොඩ්ඩක් මෙහෙම මෙහාට ෆේඩ් කරගන්නවා හරිද පොඩ්ඩක් මේ මෙතන තව පොඩ්ඩක් බෙන්ඩ්ලා මදි වගේ තියෙනවනේ ඒ අන්න ඒ කොටස ටික තව පොඩ්ඩක් මෙහාට බෙන්ඩ් කරගන්නවා හරි මේකට එහෙමයි බැක් එක මේ අඩම කොටස දෙකින් කපා ගන්නවා හරි මම මෙන්න මෙහෙම දෙකේ ක්ලිප් එකේ බෙන්ඩ් එක එකම ගානට ගෙනාවා හරිද
එතකොට ඊට පස්සේ සමහරවිට මේ ඔරුවල මේ ගැටි තියෙනවා. හරිද? ඒ ගැටි වලින් මැෂින් එක අරයි යද්දි සමහරවිට දැන් හරියට බ්ලෙන්ඩ් වෙන්නේ නැහැ. ඒ කියන්නේ මැෂින් එක හරියට දුවන්නේ නැතුව වුණාම කියන්නේ ස්කල්ප් එකේ දැන් මේ ස්ක්‍රබලේ කොහොමද කෙලින් තිබ්බෙතුව මැෂින් එක දුවන්නේ ඇදෙන්නේ ඒ ගැටි උඩින්. එතකොට සමහරවිට අපිට මේ මෙන්න මේ සමහර තැන් බ්ලෙන්ඩ් වෙන්නේ නැහැ හරියට. ඒ වගේ තැන් අපි ආපහු හොඳට බලලා අතුරෙන් බෙන්ඩ් කරනවා. හරිද? ඔයාලට පේනවා අර මං කිව්ව ඉස්සෙල්ලා. අන්න ඒ වගේ තැන් මේ තියෙන. ඒ වගේ තැන් ඔන්න හොඳට බලපුවම පේනවා මේ තියෙන. ඒ වගේ තැන් අපි අතුරෙන් ඩිටෙල් කරනවා. ඊට පස්සේ අපි දැන් මේ වෙන්න ගත්තනේ කට් එකේ පේනවා මෙන්න මෙහෙම මේ ඇන්ගල් එකට තමයි කට්ටේ ෆේඩ් වෙලා තියෙන්නේ මෙන්න මෙහෙම හරිද අපි ඒතකොට ඒ ෆේඩ් කෑල්ල මෙන්න මේ ඇන්ගල් එකට ඉස්සෙල්ලා ගයිඩ් ලයින් එක විතර හදා ගන්නවා මේමයි හරි ඊට පස්සේ මම යූස් කරන්නේ size 1 clip එක හරිද size 1 clip එකකින් මම ෆේඩ් එක මෙන්න මේ විදිහට කරන්න යනවා මෙන්න මේ ගන්නට හරි මම වටේ බේස් එක මෙන්න මේ විදිහට හදාගත්තා හරිද ඊට පස්සේ උඩින් මම ගොඩක් කොට ගන්න නැහැ මේ තියෙන කට්ටේ ඉතර කොට කරලා නැහැ ගොඩක් කොට ගන්න ඕනේ නැහැ නේ බලමු ඉස්සෙන් ටික වැඩි පුර කොට වෙලා තාම කොන්නේ ඔහොම වැටිලා ඔහොම වෙන්නේ තියෙන්නේ ඔන්න ඔහොම චුට්ටක් නේ තියෙන්නේ ඒක ස්ට්‍රේට් කොණ්ඩක් එක තියවි කට් එකේ තියෙන්නේ